On a bus the, in a bus the. On a car the, in the car. Today we are going to learn a small grammar lesson. මේකෙදි if you can stand up in the particular vehicle, ඔයාට ඒ අදාළ වාහනය ඇතුලේ ඉඳ ගන්න හිට ගන්න පුළුවන් නම් we use on. We use the preposition on. If you can't stand up in the particular vehicle, ඔයාට ඒ අදාළ වාහනය ඇතුලේ ඉඳ ගන්න බැරි නම් we use in. You know, ඔයා දන්නවා බස් එකක් ඇතුලේ, ප්ලේන් එකක් ඇතුලේ, ට්‍රේන් එකක් ඇතුලේ, ෂිප් එකක් ඇතුලේ, නැත්නම් නැවක් ඇතුලේ, කෝච්චියක් ඇතුලේ, ගුවන් යානයක් ඇතුලේ සහ බස් එකක් ඇතුලේ ඔයාට හිට ගන්න පුළුවන්. Therefore we use the preposition on. ඒ නිසා අපි භාවිතා කරන on කියන preposition එක. But in a car, in a taxi, in a helicopter, we think that we can't stand up. අපිට ඒක හිට ගන්න බැහැ. ඒ නිසා අපි පාවිච්චි කරනවා in කියන preposition එක. ඔන්න ඕකයි ඔය දෙකේ වෙනස. ලංකාවේ හොඳම වැඩපිළිවෙල සහිත ස්මාර්ට් පරපුරේ නෙක්ස්ට් ලෙවල් ඉංග්‍රීසි පන්තිය තිළිණ මල්වාන.